ට. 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 ට කියන්නේ හෙලි. ට. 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 නෑ ඔයා එක ලියලා පෙන්නන්න. ඔයා එක ලියලා පෙන්නන්න. තිසා වාඩි වෙන්න ඔයා. තිසා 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 වාඩි වෙන්න. තකය. තකය. ට. තකය. ට. ට. නා. අපි නයන්න නෑ නයා ලියමුද? නයා. ලොකුවට නෙමෙයි පුංචියට ලියලා පෙන්නන්න. ආ පුංචියට ලියලා පෙන්නන්න. ආ එතකොට නෑ ඒ න ලියමු. න. න ආ. නා නයා. න න න න න කියන්නේ හෙලි අර බෝල් ගෑවිලා. න න කියන්නේ පුතේ. ආයි ආයි න නය. නයා නයා. න තව එකක් ලියමු තව එකක් ලියමු තව ලියනවා අපි. ඊට පස්සේ ඕ ඕව ටික ලියලා තනියම ලියන්න දෙන්න. හරිද? න නයා මේකත් ලියමුද මේ මොකද්ද මේ? එලි දැන් නෑ දර දර. දර නෑ අම්මා දැන් මේක දැන් මම තනියම ලියන්න දෙන්න. ද ද කල් දර කල් දර දල දර එලි දැන් මේ නෑ ලියන්න. ආ ගල් නෑ ඕකනේ මගේ නෑ මේ ගන්න. නෑ නෑ මේ. ආ මේ ඒක ලස්සනට ලියවෙයි එතකොට. ඊළඟට අපි ලියමු මේ මොකද්ද මේක? නු නු මං කියන්නම් ලකුණු ඒක ඔයා ලියන්න හරි. ආයි අඩු කරන ඒවා බලන් ඉඳලා ඉඳලා ඒ අඩු නු ගන්න නෑ. නු මොකද්ද? නු අම්මා මේ පොත තියන්න ඕක තමයි දන්නේ නැතුව හිටියේ. දැන් ඉතින් අපි දැන් ආයෙ ලියමු තරු තරු ලියමුද? ඔක්කොම දන්නවා. තරු ලියන එක්කෙනා තරු ලියමු. ආ ඔයා ලියන්නකො. ත ත ත ත තරු පෑන හංගියට අල්ලන්න පුතේ පැන්සල. ඔහොම නෙමෙයි අල්ලන්නේ. ඒ ටීචර් තරු තරු ආ ආ අපි තව එකක් ලියමු ත ලියමු. දැන් කතා කරන්නෙම නැතුව හිටියා. දැන් මාස 6ක් දුරදී අම්මා විතරයි කිව්වේ අම්මා තාත්තා. නෑ ලියන්නේ තව. තව ලියමු. ඩ ලියන්න ඩ ඩ තව එකක් අන්න. බාර වුණා. උල්ලෑක කෝවිලට ගිහිල්ලා. දැන් අකුරු කියවන්න දුවට ඉස්සර කියවන්නේ නෑ. අර වැටුණා. දැන් කිරුවා වගේ දැන් ඇත්තම කට වහන්න කට වහ ගන්න. දැන් මට අපි කියලා. ආයෙ මේ පොත කියවමු. මේ පොත කියවමු. මේක හිර වෙලා මුල ඉඳන් කියවමු. මුල ඉඳන් හොඳේ. ඔයා කියන්න ඕන මුල ඉඳන් ඔක්කොම. ආ මේ මොකද්ද මේ? දැන් අරයට වැඩිය. අම්මගේ අත අත. මේ මොකද්ද මේ? අම්මගේ ඇත් ඈත් ඒක තමයි. මේ කවුද මේ? බඳුරා වඳුරෙක් නෙමෙයි. අම්මගේ වඳුරා. අම්මගේ බඳුරා බඳුරා නෙමෙයි ඈය. ඈ ඒක එතකොට මේ මොකද්ද මේ? අද මාමා හඳ මාමා නෙමෙයි මේ. කවුද මේ? දැන් ඉන්නේ ඉර මාමා. මේ මොකද්ද මේ? කොට නෑ නෑ ඊතලයක්. ඊළඟ ඊයේ නම් වැස්සේ නෑ මේ මොකද්ද මේ? මේ වැස්සේ. පොඩ්ඩක්. ගල්. මේ මොකද්ද මේ? මේ පැත්තට තියෙනවා. ඌරා. මේ කවුද මේ? කවුද තියනවා කියලා කියනවා නේ. ආ. මේ කවුද මේ? මේ එළුවා එළුවා. මේ මොකද්ද මේ? කංගුපොත ඈ? කංගුපොත මාස හයක් ගඟට උඩ මේ කවුද මේ මාමා කෙනෙක් මොකද්ද බැදලා යන්නේ? මාස හයක්. බෝත් කරන බෝත් කියන බෝත් එක කියන්නේ ඔරුව. අලුව ඔරුව. මේ මොනවද මේ? මල් මල් මොන මල්ද මේ? ඔව්. මල් සුදු මල් තමයි. සුදු මොන මල්ද? ජයමංගල එපා කිව්වා. ඕලු මල්. මේ මොකේද මේ ළමයා යන්නේ? ජයමංගල එපා කියලා. ළඟේ මොකේද මේ යන්නේ? දේවල් කිව්වා ඒ කියන්නේ. ඈ? මේ බණ වලට ඒ දණ්ඩ. දේවල් කිව්වා ඒ ජයමංගල එපා කියලා ඔය පාටියක් කියනවා නේද? දීලා නැතුව. කලින් වැරදුනොත් විතරක් කියන්න. මේ මොනවද මේ? ඉඳන්ම බුදු පිළිම ගැලෙව්වා. මේ මොනවද ඔය මේ? විපාක තමයි ඒ. අම්ම කජු ලබන මේ කජු. මේ මොකද්ද මේ? මැද හරිය ගල. මේ මොකද්ද? ලෝදේ. අපි ඒකට කියන්නේ චක්‍රය. දැන් ඔය ලෝක ආධාර වලින් දුවයි. මේ මොනවද මේ? මාර ආධාර ජම්බු ජම්බු. මේ මොකද්ද මේ? දෙනවා කියන්නේ මාර විදියට දෙනවා. පැසෙන කාරක් ගම නෙමෙයි ටකය සුව දීලා සුබ පැසන් කරා. ටක්කය. මේ මොනවද ඒ මේ? අපි දන්න අය. ගල කොච්චර දෙනවද නේ? දකුව දකුව දක්කුව. මේ මොකද්ද මේ? බෝතලේ පිටරට බෝතලයක් වලින් නෙවෙයි කොච්චර ඒ. දෙනවද? ඔයාලට මතකද මේ මහි සුනාමි සල්ලි ටික? ඈ? මේ හෙල්පින් හම්බන්තොට කියලා මහින්ද දාගත්තා ගිණුමට. ඔක්කොම එයා ය. අගමැතිනේ. නය. සිරිමා ජනාධිපති හිටියේ. මේ මොනවද මේ? හරි මල්ලි දන්නවා මේක. තරු. තාරු very good. ඔන්න දැන් මල්ලි දන්නවා මේ මොනවද මේ? හෙල්පින් මං නෙමෙයි හම්බන්තොට ගිණුමට දාගත්තා. දාර මේක දන්නවා. දාගෙන මේ කවුද මේ? මේ වතර අරයා සනත් ගුණතිලක අකුල. නැටුවා. අන්තිමට එයාවත් එලවලා පූතා. මහින්ද ජනාධිපති වුණා. අර සල්ලි වලින් මෙයා කරා. වැඩ කරා. එයා ජනාධිපති වුණා. අර ගෑණි එළෙව්වා. තාත්තා මේක දැක්කම තාත්තා. කොහේ ඉඳන් මේක දැක්කම තාත්තා. මේවත් කොහේ හරි මේ රජතුමා. ඒ මේ තාත්තගේ හරිනිගේ එකවුන්ට් එකට යයිද? මේක මොකක්ද? මේ අඹගේ එකවුන්ට් එකට යයිද දන්නේ නෑ. අඹ. අඹ නෙමෙයි. ඒ ඕවා මොනවද? නැති වෙන්න ඕනනේ. ඕවා රජයේ ඩාබු. මේ මොකද්ද මේ? එකට යන්න ඕන. බඳුරා. භාණ්ඩාගාර එකවුන්ට් එකට. හැමෝටම පේන්න ඔය දෙන ආධාර. ඒවා දෙන්න ඔයාගේ නෑ නෑ. මේ මේ නෑ මේ මේ හතු. පස්සේ තව ටික දවසක් යනවා ඔයගොල්ලෝ පස්සේ දෙනවා. කතා කරයි. හත්තු. නෑ එහෙම කරන්නේ නෑ. දැන් ඔය මේ ළමයා. කිව්වා ඒගොල්ලෝ කිව්වා. මේ මොකද්ද මේ? පාර්ලිමේන්තුවේ විවිධ භාවයෙන් පෙන්න ඒ ඔක්කොම පෙන්නලා ඒක මේවා එකට දාන්න. මේ අන්දාගෙන ඉන්නේ. මුදල් හත්තු. මුදල් දෙන ආ හරි පොත් ටික ඔක්කොම කියවා. තව තියෙනවා. අනිත් ඒවා ඔව් අඳ මාමා. අඳ මාමා. මේ මොනවද මේ? අඹ. මේ කවුද මේ? පුළුවන් හැටියට අපි දුන්නා. අලියාගේ මොකද්ද මේ? මේ මොකද්ද මේ අලියාගේ? උඩවැල. ඇඳුම් තමා දුන්නේ නැත්තේ ඇඳුම්. නෑ ඔයා කරුවා මං මේ මොකද්ද මේ? දැන් ඔය දුන්නයි. මේ අපේ අර ගඟ නේ. රේෂනි මොකද්ද මේ මොකද්ද මේ? ගේ ෆ්‍රිජ් එක අනම් මනම් බඩු ටික උඩට දාන්න. චිත්‍රයක් පාට කරන්න මේකේ. අර පොඩි කාමරේ නේ. චිත්‍රයක් පාට.